අයිබෝවන් ඔගොල්ලෝ මේක තුලයි මිස්ටර් ඉන්ෆිනිටි YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ කොහොමද අපි කස්ටම් රින්ග්ටෝන් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක සම්පූර්ණයෙන් ඇප් එකක්වත් පාවිච්චි කරන්නේ නැතුව 100% ෆ්‍රීම තමයි මේ වැඩේ කරන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට. ඉතින් මොකද බ්‍රවුසර් එක ඕපන් කරගෙන මේක සර්ච් බාර් එකේ name ringtone මේ කියලා සර්ච් එකක් දාගත්තාම පස්සේ ඒකේ මුලම ලින්ක් එක ගියාට පස්සේ බ්ලොග් එක ලාගින් සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඕගලන්ට මේ කස්ටම් රින්ග්ටෝන් එකක් හදන ඉඳලා ඕගලන්ගේ name එක දාලා ඉවරලා ඊට පස්සේ ඔයගොල්ලෝ මොනවාරි මැසේජ් එකක් දෙනවා නම් කස්ටම් මැසේජ් එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ රින්ග්ටෝන් කියන එක දුන්නාට පස්සේ ඒක සම්පූර්ණයෙන් ජෙනරේට් වුණා. දැන් ඔයගොල්ලන්ට මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකට මොනවාරි මියුසික් එකක් දාන්න ඕන නම් ඒක කස්ටම් එකක් දාන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට iPhone sound එක දාගෙන ඉවරලා ඒක ප්ලේ කරලා බලනවා. අපිට මැසේජ් එකක් තිබුණා ගන්න පුළුවන්. දැන් මම මේක ඩවුන්ලෝඩ් කරනවා පස්සේ ඩවුන්ලෝඩ් එකක් තියෙනවා. John, wake up.